ඔන්න ඉතින් ගොඩක් අඩු මුදලකට පැකේජ් එකක් තියෙනවා. ඉතින් එහෙම අඩුව දෙන්න වෙලාවකට පොඩි පොඩි හේතු තියෙනවා සමහර පැකේජ් වල. දැන් මේ ලිවියම් පැලේ ගත්තොත් මේ කොළ දෙකක් අයින් කරලා තියෙන නිසා මෙන්න මේ විදිහට පැලේ ගොඩක් නිරෝගී. ඒ උනාට කොළ දෙකක් අඩුයි කපලා කලින්. ඉතින් ඒ විදිහට තමයි පැකේජ් සමහර ඒවා වටිනාකම වැඩි වර්ග වුණත් අඩු පැකේජ් වලට යන්නේ එකයි. ඉතින් මම මේ පැකේජ් එක රුපියල් 4500කට දෙන්නේ. ඕනි කෙනෙක් ඉන්නවා නම් ගන්න. මේ ෂීඩ් එකේ ගස් හතරක් එකට හදපු පොට් එකක් මේ තියෙන්නේ. මේකේ ගස් හතරක් තියෙනවා එක පෝච්චියේ. ඉතින් ඒකත් එක්ක මේ ලිවියම් පැලේ. එතකොට මේ රේන්බෝ එක බ්ලැක් නයිට් එකක් තියෙනවා. මේ බලන්න ඒකෙත් අර පිළිවෙලක් නැති නිසා තමයි පැකේජ් එක ටිකක් ඉතින් ඔය අඩු මිදලකට දෙන්නේ. ඒකත් කට් කරගන්න පුළුවන් ඕනේ නම්. ඊළඟට මේ වගේ මිලියන් පඳුරක් කියන්නේ පැලයක් තියෙනවා. එක පැලයක් වටේ තියෙනවා. එතකොට මේ පැලේ එක මේ පහම රුපියල් 4500කට වලට ගන්න පුළුවන්. ඕනි කෙනෙක් ඉන්නවා නම් මැසේජ් එකක් දාන්න.